ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි මේ කොහොමද මේ අන්නාසි වලින් කරියක් හදාගන්නේ කියලා. මතක තියාගන්න අන්නාසි කරියක් හදද්දී අපි ගොඩාක් ඉදුණු එක ගන්න නැහැ. ඒක හොඳට පැසුණු එකක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. එතකොට ඒක උයාගන්න නැත්නම් අපි ගොඩාක් බෙරි වෙච්ච එකක් ගන්න එක බෙරි වෙල යනවා. ඒක කිසිම රසයක් ගන්න බෑ. ගොඩාක් ගැට ගන්නත් බෑ. මැද මැදස්ත ඉතින් තමයි ගන්න ඕනේ. ඒ අරගෙන මතක තියාගන්න හොඳට හීනියට කපා ගන්න ඕනේ. එතකොට තමයි ඒකේ රස තියෙන්නේ. ගොඩක් අය මම දැකලා තියෙනවා ලොකු කුට්ටි දාලා හදනවා. ඒක කිසිම රසක් නැහැ. කරි නමුත් හදන්න පුළුවන්. නමුත් රස හදා ගන්න ඕන නම් මේක හීනියට කපා ගන්න ඕනේ. එහෙනම් අපි බලමු මොනවද මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය ටික කියලා. මම ඔයගොල්ලන්ට කලින් කියපු අන්නාසි ටික. ඒ අන්නාසි මේ විදිහට හීනියට කපාගෙන තියෙන්නේ. ගොඩක් ඉදිලත් නැහැ. ගොඩක් අමුත් නැහැ. ඔයගොල්ලෝ පේන දැක්කම පැහැය. මේක තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ කරිය හදාගන්න. ඊළඟට අපිට අවශ්‍ය වෙන මේ ඉතුරු ටික තමයි අමුද්‍රව්‍ය ටික. අපිට සුදු ලූණු, සුදු පාට ලූණු එක ඒක අපිට දෙකක් තියෙනවා. ඊළඟට රම්ප එක, අවුමිරිස්, කරපිංච, සුදු ලූණු, කුරුදුපතු. ඊළඟට අපිට ලුණු ස්වල්පයක් අවශ්‍ය වෙනවා. කහ කුඩු, මිරිස් කුඩු, අමු පහේ. ඊළඟට අපිට කෑලි මිරිස් ටිකක් ඊළඟට තලාගත්ත එන්සල්. ඉතින් මෙන්න මේ ටික තමයි ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. මේකට ඇත්තටම කිරි දාන්නේ නැහැ. ඉතින් කිරි දාන්නේ නැතුව තමයි මේක හදාගන්නේ. සමහර ලාට ඔයගලන්ට මේක මේ රසය මදි නම් සමහර ඔයගොල්ලෝ දන්න මමත් විදේශ රට කියන නිසා සමහර මේ තියෙන අන්නාසි පැණි රහ මදි. එහෙම වුණොත් අපිට සීනි පොඩ්ඩක් එකතු කරන්න වෙනවා. සීනි සහ ගම්මිරිස් පොඩ්ඩක්. ඉතින් ඔය දෙක ඔයගොල්ලෝ බලලා ඒ අවශ්‍ය විදිහට එකතු කරගන්න. ඒක. දැන් අපි එන හදන්න බලමු. ඉතින් මුලින්ම අපි මේ වගේ පෑන් එකක් පත් කරගන්නවා. ඊට පස්සේ තෙල් ටිකක් මේ විදිහට එකතු කරනවා. ඒකතු කළා අපි මේ කලින් පෙන්නපු ඒ සියල්ල අපි දැන් මේකට එකතු කරනවා. ඉතින් මුලින්ම මේ ටික ඒ සියල්ල එක විදිහෙන් දාන්න පුළුවන්. මේක මේ විදිහට පොඩ්ඩක් මේ සෝත වෙන දෙන්න. යාන්තම් සම්බා ගන්න මේ වගේ. මේක ටිකක් සාමාන්‍ය ගින්දර පොඩ්ඩක් වැඩි කළා කරාට කමක් නැහැ. මේක ගොඩක් වෙලා අපි තියාගෙන මේ උයාගන්නේ නැහැ. ඊළඟට මම අමු පහේ පොඩ්ඩක් මේකට එකතු කරනවා. ඊළඟට මිරිස් කුඩු ස්වල්පයක් බලාගෙන එකට ඔයගොල්ලෝ ගොඩාක් දැවිලා දාගන්න එපා. ඊළඟට කහ කුඩු ටිකක් ඊළඟට මේක හොඳට මේ විදිහට අලවම් කරගන්නවා. ඒකල්ල දැන් මම මේකට එකතු කරනවා කප්ම අන්නාසි. ඒත් එක මම එකතු කරනවා ලුණු ස්වල්පයක්. මේක හොඳට මේ වගේ අලවම් කරලා යන්න. මේක මේ වගේ හොඳට මෙන්න කලවම් කරලා පොඩ්ඩක් සියයට බින්දර සුත්ත අඩු කරලා මේක හොඳට සම්බන්ධ දෙන්න. ඉතින් මේක දැන් තැන්දීගෙන යනවා හොඳට. දැන් මම මේකට ඇත්තටම සීනි සෝල්ට්යක් මම එකතු කරනවා. ඇත්තටම පොඩ්ඩක් අඩු ගතියක් තියෙන නිසා මේ වගේ එකතු කරන්න පුළුවන්. ඊට මම තව ලුණු සල්පේකුත් ඊළඟට මම අන්තිමේදී මම එකතු කරනවා මෙතෙන්ට මම සලාගත්ත ඉන්සර්ට් ටික. ඒක මම අන්තිමේදී එකතු කරන්නේ. ඒක මොකද සුවඳ ගන්න හොඳට තියෙන්න ඕනේ. ඉතින් මේක හොඳ හොඳ සුවඳකුත් තියෙනවා. සමහර අය මේකට පොල් කිරි දානවා. මම මේකට පොල් කිරි දාන්නේ නැහැ. මේක ඉතින් මේක කහ බතකට සුදු බතකට එනවත් ඊළඟට බිරියානි කරත් මේක ඉතින් හොඳට යන රසට. ඉතින් මේක මේ විදිහට තමයි හදාගත්තේ. ඔයාලට තේරෙන්නේ නැති
ඇත්තටම හරි සුවඳයි. දැන් හොඳ රසකුත් තියෙනවා. මම තා පොඩ්ඩක් අර තවත් රස වෙනවා මම මේකට සීනි ස්වල්පයක් පොඩ්ඩ එකතු කරේ. ඉතින් ඔන්න මම අද ඔයගොල්ලෝ පෑන් එකකින් තියලා පෙන්නන්නේ. ඉතින් ඔන්න මේක තමයි මම හදාගත්ත මේ අන්නාසි කරි එක. බලන්න වේයිලා තියෙන ගොඩක් වතුර ගතියක් නැහැ. මතක තියාගන්න ඔයගොල්ලෝ ගොඩක් මහත්තර එහෙම හදලා ගත්තොත් බැරි වුණොත් මේක වතුර ගතියක් වෙනවා. ඉතින් වතුර ගතිය එන්න විදියක් නැහැ. මේක ටිකක් චට්නියක් වගේ හොඳට වේයිලා ගතිය තියෙන්න ඕන. ඉතින් මේක මේ ඇත්තටම රසට සුවඳට ඇවිල්ලා තියෙනවා. ඉතින් තවත් වර්ග තියෙන කුරු බඩු දාන්න. නමුත් මම මේක මේ විදිහට ආකාරයෙන් හැදුවේ. මොකද මේක ඕන එකකට යන නිසා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේක හොඳට තේරෙන්නේ නැති. ඔයාලට මේක හදන්න පුළුවන්. ඔයාලට කැමති නම් ගම්මිරිස් ටිකක් උඩින් දාන්නත් පුළුවන්. ඉතින් ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ අන්නාසි කරිය හදාගන්නේ කියලා. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපේ සුපුරුදු පරිදි travel with chef YouTube channel එකට කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම Facebook page එකක් තියෙනවා. ඒ වගේම මොන හරි කමෙන්ට් එකක් දාන්න පුළුවන්. මොන හරි දෙයක් දාන්න නම් මම කැමති හරි ආසාවෙන් කියලා දෙන්න ඔයගලන්ට. ඉතින් මම හිතනවා මේ වැඩසටහනේ යමක් අද ඉගෙන ගන්න නැති කියලා. නැවතත් මෙවැනිම හොඳ වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.